හෙලෝ හෙලෝ මගේ ලස්සන ළමයි. ඔන්න ඉතින් සුපුරුදු විදිහටම අද දවසේත් මගේ ස්ලිපර්ස් ටික ලස්සනට ඉවර කරා. මුලින්ම කියන්න ඕනේ මෙන්න මේ ස්ලිපර් එක සෝල්ඩ් අවුට් ළමයි. ඉන්බොක්ස් එකෙන් අහන්න එපා මේ ස්ලිපර් එක අවైలබල් ද කියලා. ඔන්න ඉතින් ඒකෙන් අද දවසේ තියෙනවා 3 inch wedges දෙකකුත් 1.5 inch wedges දෙකකුත්. මේක සෝල්ඩ් අවුට් වෙන්න හේතුව තමයි මේ ස්ට්‍රැප්ස් හරිම ඉක්මනට ආපු ගමන්ම ඉවර වෙච්ච නිසා. ඉතින් මේ හයිට් එක තියෙන වෙන ඕනම ඩිසයින් එකක් හදලා දෙන්න පුළුවන් ළමයි. ඉතින් මේක ඉල්ලන්න එපා. ඒ වගේම තමයි ඔන්න දැන් මෙයා වගේම තව එකක් හදලා තියෙනවා කස්ටමර් රික්වෙස්ට් එකකට. ඉතින් මං කියලා තියෙනවානේ ඔයගොල්ලන්ට අපේ තියෙන ඩිසයින්ස් ඔයගොල්ලන්ට ඕන විදියට පොඩ්ඩක් එහා මෙහා කරලා ඇඩ්ජස්ට් කරලා හදාගන්න පුළුවන් කියලා. ඉතින් ඒ විදියට හැදුණු රවුන්ඩ් ෂේප් වෙජස් එකක් තමයි මේක. 2 inch එකකට. ඉතින් ඒකෙම 1.5 inch box shape එකේ තියෙන වෙජස් දෙක තමයි මේක. ඉතින් ඒ විදිහේ එකක් තමයි එයාට ඕන උනේ. අනිත් දෙක තමයි මෙන්න මේ දෙක. මේකත් ළමයි සෝල්ඩ් අවුට්. ඔන්න අවසාන එක තමයි මේ යන්නේ. සමා වෙන්න මේ ස්ට්‍රැප් එකේම බ්ලැක් එක තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට බ්ලැක් එක දාලා ගන්න පුළුවන් තව 5 දෙනෙක්ට වගේ. ඉතින් එයාලා ඉක්මන් කරන්න මේක ගොඩක් අය අහලා තිබ්බා. ඉතින් ඒගොල්ලන්ට කැමැත්තක් තියෙනවා නම් බ්ලැක් එක ගන්න. බ්ලැක් එකෙන් ඕඩර් එකක් දාගන්න. ඒ වගේම තමයි ඔන්න මේකෙන් තියෙනවා 2 inch දෙකක්. ඒකම බ්ලැක් එකෙන් තියෙනවා 1.5 inch දෙකක්. ඉතින් මේ ස්ලිප් එකත් හරිම ෆේමස් වුණා. මේකෙත් ළමයි ඔයගොල්ලන්ට කලර්ස් ගොඩක් තියෙනවා. මම මෙතනින් දාන්නම් ගන්න පුළුවන්. වෙල්වෙට් මැටීරියල් එකේ කලර්ස් ටික. ඒ වගේම තමයි මෙන්න මේක ස්ට්‍රැප් එකක් පිටිපස්සට දාන්නේ නැතුව යූස් කරන්න කැමති ඔයාලට මං 2 inch එකක් ගෙනාවා. ඉතින් මේ තියෙන එකේ 1.5 inch එකක් කස්ටමර් කෙනෙක් අපිට කියලා ඒක රික්වෙස්ට් කරගත්තා. ඒ වගේම තමයි මෙන්න මේ දෙකත්. මේක එයාට ඕනුනේ අපේ මේ තියෙන එකේම බැක් ස්ට්‍රැප් එක නැතුව මෙන්න මේ විදිහට. ඉතින් මේක ප්ලැට්ෆෝම් එකෙන් එයාට ඒකත් අපි හදලා දුන්නා. ඒ වගේමයි මෙන්න මේ දෙක, මේ දෙකත් හරිම ලස්සනයි. මේක දාන තියෙන මෙන්න මෙහෙම කකුලට පිටිපස්සෙන්. ඉතින් එයා හරි ලස්සනට ස්ටයිල් කරන්න පුළුවන් ස්ලිපර්ස් දෙකක්. ඒ වගේම තමයි ළමයි ඔන්න මේකේ නම් බ්‍රවුන් එකෙන් තව කිහිපයක් ගන්න පුළුවන්. මේ ඇෂ් කලර් එකෙනුත් කිහිපයක් ගන්න පුළුවන්. බ්ලැක් එකෙන් නම් ගොඩක් ගන්න පුළුවන්. බ්ලැක් එකෙන් ස්ටොක් එකක් ආපහු අපිට ආවා. ඒ වගේම තමයි ඒක මාර ලස්සනයි. චාම් එකට දාන්න කැමති ඕනම කෙනෙක්ට ඒ දෙක හරිම ලස්සනයි. මේකෙනුත් ඔන්න අද දවස දෙකක් තියෙනවා. මුලින්ම මෙන්න මේකනේ ට්‍රෙන්ඩ් උනේ. ඉතින් ඒකෙම වෙජස් ටයිප් එකට එහෙමත් නැත්නම් ප්ලැට්ෆෝම් ටයිප් එකට අපිට කියලා කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මේ දෙක, මේ දෙකෙනුත් දෙකක් තියෙනවා. ඔයගොල්ලන්ට එහෙනම් ඉක්මනට අපෙන් ඕඩර් එක ප්ලේස් කරන්න ඕන නම් එන්න WhatsApp එකට 071 3 94 94 78. බයි.